ආයිබෝන් ළමයි අපි අද මුණ ගැහෙන්නේ AT3 අධ්‍යයන 2021 සැප්තැම්බර් විභාගයේ කළමනාකරණ ගිණුම්කරණය හා මූල්‍ය කියන විෂයත් එක්ක. එතකොට මම හිතන්නේ මෙතන දැන් අපිත් එක්ක සම්බන්ධ වන දරුවෝ AT1 හා 2 කියන විභාග සම්පූර්ණයෙන්ම සමත් වෙලා ඇති. ඒ නිසා AT විභාගයේ පිළිබඳ යම්කිසි අවබෝධයක් ඔබ සියලු දෙනාටම ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි මුලින්ම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ විෂය නිර්දේශය පිළිබඳව. අපේ විෂය නිර්දේශය ගත්තොත් කළමනාකරණ ගිණුම්කරණය හා මූල්‍ය ඊටාම වැදගත් විෂයක් විදිහට මම හඳුන්වනවා AT3 අධීරයේ තියෙන. මොකද අපි මේ විෂය නිර්දේශය තුළදී මෙන්න මේ කාරණා ටික අවධානයට ලක් කරනවා. විශේෂයෙන්ම අපි අපේ වැඩපිළිවෙලේ අපි ආරම්භක දේශනයේදී සඳහන් කළා වගේම අපේ වැඩපිළිවෙලේ ජූනි මාසයේ සිට සැප්තැම්බර් මාසය දක්වා මේ විෂය නිර්දේශ ආවරණය කරන ආකාරය පිළිබඳව ඔබට දීලා තියෙනවා අපේ වැඩපිළිවෙල. ඉතින් අපි මේ පළමු පාඩමෙන් මම ආරම්භයේදී සඳහන් කරන්න කැමතියි අපිට විෂය නිර්දේශය තියෙනවා කෙටි කාලීන තීරණ ගැනීම කියලා කොටසක්. ආන්තික පිරිවැයකරණය, අන්තර්ගහන පිරිවැයකරණය, කෙටි කාලීන තීරණ ගැනීම. ඒක ලකුණු 25ක් වගේ ප්‍රමාණයක් වෙන විෂය නිර්දේශයෙන්. ඊට පස්සේ තියෙනවා ක්‍රියාවලි පිරිවැයකරණය නැත්නම් පෙරසැරි පිරිවැයකරණය 15ක් වගේ බර තැබීමක් තියෙනවා. ඒ වගේම තියෙනවා අයවැය පිළියෙල කිරීම. ඒ වගේම තියෙනවා ප්‍රමිත පිරිවැයකරණය. ඊට පස්සේ අපිට ලැබෙනවා ටිකක් කළමනාකරණ ගිණුම්කරණ ඉතා වැදගත් කොටසක් තමයි ප්‍රාග්ධන ආයෝජන ඇගීම. ඊට පස්සේ මූල්‍ය පැත්තට ආවම ෆයිනෑන්ස් පැත්තට ආවම මේ විෂය කළමනාකරණ ගිණුම්කරණය හා මූල්‍ය පැත්තට ආවම අපිට මුණ ගැහෙනවා ප්‍රාග්ධන පිරිවැය, ඒ වගේම කාරක ප්‍රාග්ධන කළමනාකරණය. ඒතර මේ ආකාරයට තමයි අපේ විෂය නිර්දේශය සකස් වෙන්නේ. මේ විදිහට තමයි අපිට විෂය නිර්දේශ සකස් වෙන්නේ. අපි සැප්තැම්බර් මාසෙදී පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ආකාරයට තමයි අපේ අධ්‍යයන සැලසුම සකස් කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ විෂය අපි ඉස්සරහට යනකොට මේ විෂය තුල මට ඔබට කියන්න කාරණා කීපයක් තියෙනවා. විශේෂයෙන්ම ඕනෑම විෂයකට පොදු කාරණා කීපයකුත් තියෙනවා. මේ විෂයට මම සුවිශේෂී වූ කාරණා කීපයකුත් ඔබට මතක් කරන්න කැමතියි. ආරම්භයේදී එතකොට අපිට ලේසි මේ පාඨමාලාව ඉදිරියට කරගෙන යන්න. විශේෂයෙන්ම අපි දන්නවා කළමනාකරණ ගිණුම්කරණය හා මූල්‍ය කියන විෂය ගණිතයට තරමක් බර විෂයක්. එතකොට අපිට මේ විෂය ඉදිරියට කරගෙන යද්දී මෙන්න මේ කාරණා ටික පිළිබඳ ඔබ අවධානය යොමු කරන්න. මෙන්න මේ කාරණා ටික පිළිබඳ අනිවාර්යයෙන්ම ඔබේ අවධානය යොමු කරන්න ඕනේ. විශේෂයෙන්ම අංක 1 සාමාන්‍යයෙන් මේ විෂය කරගෙන යද්දී සාමාන්‍ය ගණිත දැනුමක් ඕනේ. ගණිත දැනුමක් ඕනේ පොඩි. මේක මේ ගණිත දැනුම කිව්වට මේ රොකට් හදන්න ගුවන් යාන අහසට යවන්න ඒ වගේ ලොකු ගණිත දැනුමක් නෙවෙයි. බොහොම සරල දේවල් අපි O level දක්වා ඉගෙන ගත්ත ගණිතය හොඳටම ඇති. දැන් O level ගණන් පාස් නම් මම හිතන්නේ මේකේ ගණිත අවශ්‍යතාවය සම්පූර්ණ කරලා තියෙනවා. විශේෂයෙන්ම අපිට ඕන වෙනවා මෙතන එකතු කරන්න, බෙදන්න, වැඩි කරන්න, අඩු කරන්න. ඒව හරියට පුළුවන් වෙන්න ඕනේ. මම තැන්වල ඔප්පු කරලා පෙන්නනවා ඒකත් බෑ හරියට කියලා. අපි හිතනවානේ එකතු කරන්න, වැඩි කරන්න ඒ ඔක්කොම පුළුවන් කියලා. නේද? පළවෙනි දේ තමයි අන්න ඒක හරියට කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ගණිතයේ පැත්තෙන් අපිට ඕනේ විශේෂයෙන්ම සරල සමීකරණයක් ගොඩනගන්න, විසඳන්න වගේ දේවල් අවශ්‍ය වෙනවා. ඊටාම කලාතුරකින් සමගාමී සමීකරණයක් වගේ විසඳීමක් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේ ගණිත දැනුමක් තිබුණාම මේකට ප්‍රමාණවත්. අංක 2. දැන් මේ වීඩියෝ බලන්න ලෑස්ති වෙනවා නම් අද පළවෙනි පාඩම කරන්නේ කරුණාකරලා පොතක් ළඟ තියාගෙන මේසේ උඩ වාඩි වෙන්න, කැල්කියුලේටර් එකත් ළඟ තියාගෙන. මොකද අපි මේ පන්තිය දුර ඉඳලා කළාට බොහොම සජීවී අත්දැකීමක් ඔබට දෙනවා. ඔබ පන්තිය ගිහිල්ලා ඉගෙන ගන්න වගේම එක්ස්පීරියන්ස් එකක් ඔබට තිබෙයි. අනිවාර්යයෙන්ම පොතක් අරන් වාඩි වෙන්න. පොත කැල්කියුලේටරේ තියෙන්න ඕනේ. මේ පොත නිකන් මේ කොලයක් තියාගෙන වාඩි වෙන්න එපා. වෛද්‍යවරු අර බෙහෙත් තුණ්ඩු ලියනවා වගේ පර්මනන්ට් යූස් කරන්න. පිටු 160ක කොටු රූල් පොතක් ගන්න CR පොතක්. එතකොට අපිට මේ වැඩේ කරන් යන්න ලේසි. ඔක තමයි අංක 2. අංක 3 කොයි දේ කරන්න ගියත් අපිට ඕන වෙනවා
මේ සාමාන්‍ය බුද්ධිය කියන එක. සාමාන්‍ය බුද්ධිය. සාමාන්‍ය බුද්ධිය. common sense. common sense එක ඕනේ. නේද? දැන් අපිට common sense ඕන නම් check කරලා බලද හැකි. පොඩි දෙයකින් common sense මම check කරලා බලන මේක මම සාමාන්‍යයෙන් ඕනෑම පන්තියක ආරම්භයේදී මේ common sense එක ළමයිకి check කරනවා. සාමාන්‍ය බුද්ධිය. සාමාන්‍ය බුද්ධිය කියන්නේ ඇත්තටම කියනවා නම් ඔය දැන් අපේ වඩු බාසුන්නේ හැට, මේසන් බාසුන්නේ හැට තේරෙන සමහර දේවල් තියෙනවනේ. ඒ කියන්නේ අපි දැන් මෙතන වහලේ සිවිලිමක් ගහන්න හදනවා නම් අපිට බලා ගන්න ඕනේ කොච්චර සිවිලින් ෂීට් ඕන වෙයිද නේ. අපි කරන්නේ මොකද්ද? දිගයි පළලයි වැඩි කරන වර්ගඵලය ගන්නවා නේ. වර්ගඵලය අරගෙන එක ෂීට් එක වර්ගඵලය කීයද කියලා බලනවා. මුළු වර්ගඵලය එක ෂීට් එකකින් බෙදලා කියනවා අපි මෙච්චර ෂීට් ගාණක් ඕනේ කියලා. ඉතින් වඩු බාසුන්‍ය කරන්නේත් ඕක. එයා සමහරට ගණිතය ගොඩක් ඉගෙනගෙනත් නැහැ. නේද? ඒතර අපිට අන්න ඒ වගේ දේවල් වල සාමාන්‍ය බුද්ධියක් තියෙන්න ඕනේ. දැන් මම සරල උදාහරණයක් කියන්නම් ඕන්න. මම හැමදාම ගන්න උදාහරණ තමයි මේක. ඔන්න පෙට්ටියක්. මෙන්න මේ පෙට්ටිය. මේ පෙට්ටියේ එක පැත්තක දිග පළල උස වර්ග අඩි මේ අඩි දෙකයි. දිගත් අඩි දෙකයි, පළලත් අඩි දෙකයි, උසත් අඩි දෙකයි. ඔය හැම පැත්තම දෙකයි කියලා. මේක සරලව අපි පොඩි කාලේ ඉගෙන ගත්තා. මේ වගේ දෙයකට කියනවා අපි ඝනකයක් කියලා. නේ? ඝනකයක්. හතර පැත්තෙම නේ? හතර පැත්තම අරන් බැලුවහම මේ හය පැත්තම අරන් බැලුවහම මේ දෙකේ තියෙන ඝනකයක්. නේ? දිග පළල උස කියන ඒවා ඔක්කොම සමානයි. නේ? දිග පළල උස සමාන ඝනකයක්. එතකොට හය පැත්තම එක වගේ තියෙන. එතකොට අපි හිතමු මෙන්න මේ ඝනකයේ එක පැත්තක දිග අඩි දෙකයි. දිග අඩි දෙකයි. දිග අඩි දෙකයි. මේක හදන්න ලෑලි ගන්නවා අපි. මේක හදන්න ලෑලි ගන්නවා. මේ ලෑලි වල වර්ග අඩියක්. ලෑලි වල වර්ග අඩියක් රුපියල් 100යි. ලෑලි වල වර්ග අඩියක් රුපියල් 100යි. දැන් මං අහන ඔයාගෙන් එහෙමනම් මේ පෙට්ටිය හදන්න කොච්චරක් ලී වලට පිරිවැයක් යයිද කියලා. පැහැදිලිනේ? මේ පෙට්ටියේ පැති 6ක් තියෙනවා. එක පැත්තක දිග පළල අඩි 2යි. right. ඒතර මේක දිග පළල උස අඩි 2 බැගින් වන පෙට්ටියක්. දැන් පොඩ්ඩක් වීඩියෝ එක පෝස් කරලා තමන් හදන්න බලන්න මේ පෙට්ටිය හදන්න ලී වලට කොච්චරක් පිරිවැයනවද කියලා. පොඩි කොමන් සෙන්ස් එකේ ටෙස්ට් එකක් තමයි මේ කරන්නේ. කොමන් සෙන්ස් එකේ ටෙස්ට් එකක් තමයි මේ කරන්නේ. කරන්න බලන්න. right. එතකොට ඔයා උත්තරයක් අරන් ඇති දැන්. ඔයාලට පේනවා මේ පෙට්ටියේ තියෙන මෙන්න මේ වගේ පැති 6ක්. දෙකේ පැති 6ක්. ඒ කියන්නේ එකක් වර්ග අඩි 4යි. එක පැත්තක් වර්ග අඩි 4යි. ඒතර ඒ වගේ පැති 6ක් තියෙනවා. වර්ග අඩි 4 පැති 6ක්. ඒතර වර්ග අඩි කීයක් තියෙනවද? 24ක් තියෙනවා. වර්ග අඩි 24ක් තියෙනවා. නේද? වර්ග අඩි 24ක් තියෙනවා. වර්ග අඩියක් කීයද? රුපියල් 100යි. එහෙනම් මේ පෙට්ටිය හදන්න යන පිරිවැය කීයද? 2400යි ලී වලට යන පිරිවැය. 2400යි ලී වලට දරන්න වෙන පිරිවැය. නේද? ඒතර ඕවා තමයි සාමාන්‍යයෙන් මේ common sense මේ වගේ දේවල් තේරුම් ගන්න. ඒ වගේ තැන් අපිට මේ ගණන් වල මුණ ගැහෙනවා. අන්තිම කාරණේ මෙච්චරයි අපිට ඕන වෙන්නේ. මේක ඕන වෙන්නේ මෙච්චරයි. ඒ තමයි අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් ෆලෝ කරන්න. හෑන්ඩ් අවුට් වල අවශ්‍ය සටහන් දාගන්න. බොහොම පිළිවෙලට මේක කරන්න. අඩුම ගානේ ඔය කියන එකෙන් 80ක් කළත් අනිවාර්යයෙන්ම ඔබ විභාගේ පාස් වෙනවා. ඉතින් අපේ අරමුණ ඔන්ලයින් අකුරට එන හැමෝම විභාගෙන් පාස් කරලා යවන්න. ඒ විතරක් නෙවෙයි අපි උත්සාහ කරන ඔබව ජීවිතෙන් පාස් කරන්න. ඒ නිසා මේ වැඩපිළිවෙලත් එක්ක මේ වැඩපිළිවෙල අපි බොහොම පිළිවෙලට කරන එකක්. මොකද අපි අවුරුදු ගණනාවක අත්දැකීම් තියෙනවා. මම ගත්තොත් 2006 අවුරුද්දේ ඉඳලා AAT chartered විභාග, ඒ වගේම වෙනත් වෘත්තීය පාඨමාලා, ඒ වගේම බාහිර උපාධි, ඒ වගේම විශ්වවිද්‍යාලවල ඉගැන්වීම් කරලා තියෙනවා අවුරුදු 15කට වඩා කාලයක්.
ඒ නිසා අපි අත්දැකීමත් එක්ක තමයි ඔබත් එක්ක මුණ ගැහෙන්නේ. ඒ නිසා මට සහ මේ ඔන්ලයින් අකුරේ සියලුම දේශකවරුන්ට පුළුවන් ඔබ අනිවාර්යයෙන්ම විභාගෙ ගොඩ දාන්න. ඉතින් ඔබ මෙන්න මේ කාරණා ටික මගේ විෂය සම්බන්ධයෙන් කළොත් අනිවාර්යයෙන්ම විභාගේ පාස් වෙනවා. right. එහෙනම් අපි මූලික කරුණු ටික විදිහට ඔන්න ඔය කාරණා ටික තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ. අපි එහෙනම් අද පළවෙනි පාඩමට යන්. එහෙනම් ඔබ දැක්කා පළවෙනි පාඩමේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ආන්තික හා අන්තර්ග්‍රහණ පිරිවැයකරණය. හොඳයි. එහෙනම් අපි යමු පළවෙනි පාඩමට. පළවෙනි පාඩමෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ආන්තික පිරිවැයකරණය සහ අන්තර්ග්‍රහණ පිරිවැයකරණය. right. දැන් පුංචි දෙයක් නේද? දැන් මේ වචන සමහර වෙලාවට අහලා තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ආන්තික පිරිවැයකරණය. අපි ඉංග්‍රීසියෙන් නම් කියනවා marginal costing කියලා. බොහොම පරිස්සමට කියවුවොත් මේ තියෙන දේ විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට ඒකකයක පිරිවැය නිශ්චය කරනු ලබන කාල පරිච්ඡේදයේ මුළු ස්ථාවර පිරිවැය සහභාගයට එරෙහිව කපා හරිනු ලබන ගිණුම් කරන ක්‍රමය ආන්තික පිරිවැයකරණයයි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට තමයි අගය කරන්නේ තොග. විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට තමයි තොග අගය කරන්නේ. right. ඒ වචනේ තොලුවේ තියාගමුකෝ. ඊට පස්සේ තව එකක් තියෙනවා මොකක්ද? අන්තර්ග්‍රහණ පිරිවැයකරණය. අපි ඉංග්‍රීසියෙන් නම් කියනකොට absorption costing කියලා. absorption costing. අන්තර්ග්‍රහණ පිරිවැයකරණය. ඒකෙ මෙහෙම කියනවා. මුළු නිෂ්පාදන පිරිවැයට ඒකකයක පිරිවැය නිශ්චය කරනු ලබන. අන්න වචනේ. අන්න වෙනස තේරෙනවා දැන්. කතන්දර දෙකක් තියෙනවා. වෙනස් මොකුත් තේරුම් නැතත් කමන්නේ. තේරුම් විදිහට අහගන්න ඉස්සර වෙලාම. විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට ඒකකයක පිරිවැය නිශ්චය කරනු ලබනවා නම් අන්න ආන්තික පිරිවැයකරණය. මුළු නිෂ්පාදන පිරිවැයට තොග අගය කරනවා නම් අන්න ඒකට කියනවා මොකක් කියලාද අපි අන්තර්ග්‍රහණ පිරිවැයකරණය කියලා. right. එහෙනම් ඔන්න පොතේ පුංචි සටහනක් දාගන්නවා. දැන් හැමෝම පොතත් අරන් වාඩි වෙලා තියෙන්නේ. මේක ෆිල්ම් එකක් වගේ බලන්න අමාරුයි. right. මෙන්න මෙහෙම එකක් දාගන්නවා අපි. මෙන්න මෙහෙම එකක්. මෙහෙම එකක් දාගන්නවා. පිරිවැය. මම බෙදනවා නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන නොවන පිරිවැය. නිෂ්පාදන නොවන පිරිවැය. මම ඔන්න පිරිවැය බෙදුවා වර්ග දෙකකට. නිෂ්පාදන පිරිවැය සහ නිෂ්පාදන නොවන පිරිවැය. දැන් ඔබ AT දෙක අධීරයේදී මේ පිරිවැය වර්ගීකරණයන් පිළිබඳව සාකච්ඡා කරලා තියෙනවා. හරි. එහෙනම් ඔන්න අපි බෙදුවා පිරිවැය වර්ග දෙකකට නිෂ්පාදන පිරිවැය සහ නිෂ්පාදන නොවන පිරිවැය. ඒතර නිෂ්පාදන පිරිවැය බෙදනවා නැවත කොටස් දෙකකට. නිෂ්පාදන පිරිවැයත් බෙදනවා නැවත කොටස් දෙකකට. මම විචල්්‍ය සහ ස්ථාවර කියලා. right. නිෂ්පාදන නොවන පිරිවැයත් මම බෙදනවා කොටස් දෙකකට. විචල්්‍ය සහ ස්ථාවර කියලා. right. ඔන්න පිරිවැය මම බෙදුවා වර්ගීකරණයක් නිෂ්පාදන පිරිවැය සහ නිෂ්පාදන නොවන පිරිවැය කියලා. ඒකම නැවත බෙදුවා මම විචල්්‍ය සහ ස්ථාවර කියලා. විචල්්‍ය සහ ස්ථාවර කියලා. නිෂ්පාදන නොවන පිරිවැයත් මම ඒ විදිහටම විචල්්‍ය සහ ස්ථාවර විදිහට වෙන් කළා. right. ඇයි මම එහෙම වෙන් කළේ? අපි යනවා නැවතත් අර නිර්වචනයේට. මේ බලන්න. මේ නිර්වචනයේ කිව්වා මොකද්ද? ආන්තික පිරිවැයකරණය. අපි දැන් මේ ඉගෙන ගන්න යන ආන්තික පිරිවැයකරණය කියන එක. ඉගෙන ගන්න තමයි මේ දඟලන්නේ. right. බලන්නකෝ ආන්තික පිරිවැයකරණය කිව්වේ මොකද්ද? විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට තොග අගය කරනවා. එහෙනම් මෙන්න මේකටනේ. මේකට. right. ඊළඟට අන්තර්ග්‍රහණ පිරිවැයකරණය මුළු නිෂ්පාදන පිරිවැයට. එහෙනම් මේකට.
දෙකම එකතු කරලා. right. එහෙනම් ඔන්න මෙහෙම දාගන්න පුළුවන් ඕනේ නම් මෙන්න ආන්තික පිරිවැයකරණේ. ආන්තික පිරිවැයකරණේ මේ තොගාගේ කරන්නේ මෙන්න මෙතනට. කොතනටද? ආන්තික පිරිවැයකරණේ තොගාගේ කරන්නේ කොහොමද ළමයි? විචල්්‍ය පිරිවැයට. නිකම්ම නෙවෙයි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැයටයි තොගාගේ කරන්නේ. ඒ ආන්තික පිරිවැයකරණේ. අන්තර්ග්‍රහණ පිරිවැයකරණේ මුළු නිෂ්පාදන පිරිවැයට. ඒ කියන්නේ මෙයා අරගෙන තමයි තොගාගේ කරන්නේ. අන්තර්ග්‍රහණ පිරිවැයකරණේ. අන්තර්ග්‍රහණ. දැන් පැහැදිලි. දැන් ටිකක් පැහැදිලිතාවක් එනවා මෙහෙම. ආන්තික පිරිවැයකරණේ නම් තොගාගේ කරන්නේ විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට. අන්තර්ග්‍රහණ පිරිවැයකරණේදී මුළු නිෂ්පාදන පිරිවැයට. ඒ කියන්නේ විචල්්‍ය ස්ථාවරය දෙකම තියෙන අන්තර්ග්‍රහණ පිරිවැයකරණේ තොග ඇතුලේ. ආන්තික පිරිවැයකරණේ තොග ඇතුලේ තියෙන විචල්්‍ය නිෂ්පාදන පිරිවැය විතරයි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය විතරයි. එහෙනම් තව එකක් තිබුණානේ මේ නිෂ්පාදන නොවන පිරිවැය කියන එක. ඒක නම් හැබැයි තොග අගය කරන්න කොහෙත්ම ගත්තේ නැහැ දෙකේම. නේද? හොඳට මතක තියාගන්න ආන්තික පිරිවැයකරණේවත් අන්තර්ග්‍රහණ පිරිවැයකරණේවත් තොග අගය කරන්න නිෂ්පාදන නොවන පිරිවැය ගත්තේ නැහැ. ආන්තික පිරිවැයකරණේවත් අන්තර්ග්‍රහණ පිරිවැයකරණේවත් තොග අගය කරන්න නිෂ්පාදන නොවන පිරිවැය ගත්තේ නැහැ. right. හරි. දැන් එහෙනම් අපි අවසාන නිගමනයකට ලැබෙනවා. ආන්තික පිරිවැයකරණයේදී තොගාගේ කරන්නේ විචාල නිෂ්පාදන පිරිවැයට. අන්තර්ග්‍රහණ පිරිවැයකරණයේදී මුළු නිෂ්පාදන පිරිවැයට. ඒ කියන්නේ විචල්්‍ය සහ ස්ථාවර කියන දෙකම එකතු කරලා මුළු නිෂ්පාදන පිරිවැයට තමයි තොගාගේ කරන්නේ. ඒතර අන්න ඔය පැහැදිලිතාවය ඔබ ඉස්සෙල්ලම ගන්න ඕනි. right. එහෙනම් මේක පොතේ ඔයා දා ගන්න ඕනි. දැන් නිෂ්පාදන පිරිවැය සහ නිෂ්පාදන නොවන විදිහට පිරිවැය වර්ග කළා. ඒක නැවත විචල්්‍ය සහ ස්ථාවර විදිහට බෙදුවා. දැන් ඔබේ හිතේ ඇති මෙහෙම එකක්. එහෙනම් ඇයි අපි නිෂ්පාදන නොවන පිරිවැය විචල්්‍ය සහ ස්ථාවර විදිහට වෙන් කළේ කියලා. right. ඒකත් ඇයි කියලා මම ඉස්සරහට කියනවා. right. දැන් අපි ඒකට ඇයි කියලා උත්තරයක් දෙන්න යන්නේ. ඔන්න මම ඉස්සෙල්ලම කතා කරනවා අපි කොහොමද මෙහියුම් ප්‍රකාශන නැත්නම් ලාභ ප්‍රකාශනය. දැන් ඔබට හොඳට හුරු පුරුදුයි ලාභ ප්‍රකාශන හදලා මූල්‍ය ගිණුම් කරණයේදී. නේද? ලාභ ප්‍රකාශන statement of profit or loss and other comprehensive income කියලා statement එකක් ඔබ දැන් හදලා ඇති. දැන් ඒකින්ද ඒකේ හොඳ පුරුද්දක් තියෙනවා. right. එහෙනම් අපි දැන් උත්සාහ කරනවා අපි ඉගෙන ගත්ත පිරිවැය ක්‍රම දෙකක් දැන්. එකක් තමයි ආන්තික පිරිවැයකරණය. අනිත් එක තමයි අන්තර්ග්‍රහණ පිරිවැයකරණය. අපි බලමු මේ ක්‍රම දෙකට කොහොමද ලාභ ප්‍රකාශන පිළිල කරන්න කියන එක. ලාභ ප්‍රකාශන එහෙම නැත්නම් මෙහියුම් ප්‍රකාශනය පිළිල කරන්නේ කොහොමද කියන එක අපි දැන් බලමු. හරි ළමයි. අපි ඉස්සෙල්ලා පොඩි සාම්පල් එකක් පොතේ දාගන්නවා. දැන් මම දාගන්න ෆෝමැට් එක ඔයත් දාගන්න. මම මේ ලාභ ප්‍රකාශනයක ආකෘතියක් දෙනවා. right. මම ආකෘතියක් දෙනවා ලාභ ප්‍රකාශනයක. ලාභ ප්‍රකාශනයක ආකෘතියක් දෙනවා. ලාභ ප්‍රකාශනය මෙතන රුපියල් වලින් තියෙනවා. මම ඉස්සෙල්ලාම දානවා ආන්තික පිරිවැයට. ආන්තික පිරිවැය. ආන්තික පිරිවැයට කොහොමද ලාභ ප්‍රකාශනයක් පිළිල කරන්නේ? දැන් ආයෙ පොඩ්ඩක් ගියොත් චූට්ටක් නැවත ගිහිල්ලා බැලුවොත් පොඩි දෙයක් මේ බලන්න. විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට ඒකකයක පිරිවැය නිශ්චය කරන ලබන කාල පරිච්ඡේදයේ මුළු ස්ථාවර පිරිවැය සහභාගයට එරෙහිව කපා හරිනු ලබන ගිණුම් කරන ක්‍රමයේ ආන්තික පිරිවැයකරණය. එහෙනම් ආන්තික පිරිවැයකරණයේදී සහභාගයක් ගැනත් කතා කරනවා. සහභාගයක් ගැන. right. මොකක්ද මේ සහභාගය කියන්නේ? right. ඔන්න ඉස්සලම් විකුණුම්.
right විකුණුම් ටික දානවා right විකුණුම් ආදායම ඒකෙන් අඩු කරන විචාල්‍ය පිරිවැය විකුණුම් වල විචාල්‍ය පිරිවැය අඩු කරාම අපි කියනවා ඒකට සහභාගය කියලා විකුණුම් වලින් විචාල්‍ය පිරිවැය අඩු කරාම අපි ඒකට කියනවා සහභාගය කියලා right දැන් මම මෙතනට එනකොට තව පුංචි දෙයක් ඔයාලට කියන්න ඕනේ right ඒකත් මම කියලාම එන්නම් මෙතනට right අපි එනවා මෙතනට පුංචි දෙයක් මෙතන මේකත් මම ඔයාලට කියලා මෙන්න එක හොඳයි right අපි මේක ඒටි දෙකෙත් ඉගෙන ගත්ත පිරිවැය වර්ගීකරණේ අපි ඉගෙන ගන්නවා මේ දැන් පිරිවැය වර්ග දෙකක් තිබෙන විචාල්‍ය පිරිවැය සහ ස්ථාවර පිරිවැය කියලා විචාල්‍ය පිරිවැය කියන්නේ මෙන්න මේ වගේ වට මොනවද අපේ කලමනාකරණ ගිණුම්කරණේ නැත්තම් මේ පිරිවැය ගිණුම්කරණේ විචාල්‍ය පිරිවැය විදියට ගන්න මෙන්න මෙහෙම පිරිවැයට කොහොම පිරිවැයටද ඒකක මුළු විචාල්‍ය පිරිවැය රුපියල් මුළු විචාල්‍ය පිරිවැය අපි හිතමු මේකක 1යි කියලා මුළු විචාල්‍ය පිරිවැය 10යි එහෙනම් ඒක 2යි නම් මුළු විචාල්‍ය පිරිවැය කීයද 20යි ඒ එකකට 10යි නම් දෙකකට 20යි මුළු නිෂ්පාදනය එක ගන්න 3යි නම් මුළු විචාල්‍ය පිරිවැය 30යි ඒකක 4යි නම් 40යි මොකද්ද ළමයි මෙතන පෙවුනේ දැන් මොකද්ද ඔයාලට පේනුනේ ඔයාලට පේනවා මේ නිෂ්පාදන ධාරිතාවත් එක්ක සමානුපාතිකව වෙනස් වෙනවා පිරිවැය නිෂ්පාදන ධාරිතාවත් එක්ක සමානුපාතිකව වෙනස් වෙනවා පිරිවැය එකක් හදද්දි 10යි දෙකක් හදද්දි 20යි තුනක් හදද්දි 30යි හතරක් හදද්දි 40යි එහෙනම් ඒකකයක විචාල්‍ය පිරිවැය කීයද ඒකකයක විචාල්‍ය පිරිවැය කීයද රුපියල් මේ බලන්න එකක් හදද්දි 10යි එහෙනම් ඒකකයක 10 බෙදුවා 1කින් 10යි දෙකක් හදද්දි 20යි එහෙනම් 20 බෙදුවා 2කින් 10යි තුනක් හදද්දි 30යි එහෙනම් 30 බෙදුවා 3ෙන් ඒත් එකක 10යි සාමාන්‍ය විචාල්‍ය පිරිවැය හතරක් හදද්දි 40යි එහෙනම් 4ෙන් බෙදුවා 10යි මරු වැඩේ මොකද්ද පේන්නේ ඒකකයක විචාල්‍ය පිරිවැය ස්ථාවරයි මුළු විචාල්‍ය පිරිවැය නිෂ්පාදන ධාරිතාවත් එක්ක සමානුපාතිකව වැඩි වෙනවා ඕක ප්‍රස්ථාරයකට ඇන්දොත් මෙහෙමයි පුතා total variable cost එක මේ පැත්තෙන් ඒකක මේ පැත්තෙන් total variable cost එක මුළු විචාල්‍ය පිරිවැයට කියන total variable cost මේකට කියනවා අපි ඒකකයේ විචාල්‍ය පිරිවැය average variable cost right එකේදී 10යි දෙකේදී 20යි නේ තුනේදී 30යි නිෂ්පාදන ධාරිතාවත් එක්ක සමානුපාතිකව වෙනස් වෙනවා ඒකකයක විචාල්‍ය පිරිවැය බැලුවොත් ඒකක average variable cost ඒක විචාල්‍ය පිරිවැය පුතා හැම වෙලාවෙම රුපියල් 10යි මේ මරු ඒකත් ABC 10යි සමහර අය නැත්තම් මෙහෙම එකක් දැකපු ගමන් කියනවා ස්ථාවර පිරිවැය කියලා නෑ මේ ඒකකයක විචාල්‍ය පිරිවැය ස්ථාවරයි මේ ඒකකයක විචාල්‍ය පිරිවැය ඔහොම එන්නේ right හොඳයි අපි යමු තව පිරිවැයක් ඉස්සරහට දැන් විචාල්‍ය පිරිවැය කියන එක තේරුම් ගත්තා මොකද ඒකත් මම කියලා ගියේ නැත්තම් අඩුපාඩුවක් වෙන්න පුළුවන් සමහර අයට මෙතන ඉන්නවා දන්න අය නේ අර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ මේ පුද්ගල කණ්ඩායම් 4ක් ඉන්නවා කියලා පුද්ගලයෝ වර්ග 4ක් මේ 4ම අපි ගාව ඉන්නවා උග්ගටිතඤ්ඤ කියලා කොටසක් තියෙනවා විපචිතඤ්ඤ කියලා කොටසක් තියෙනවා නෙය්‍ය කියලා තව කොටසක් ඉන්නවා පදපරම කියලා තව කොටසක් ඉන්නවා නේ දැන් මෙතන මේ උග්ගටිතඤ්ඤ කියන්නේ උඩම ආය ඒ කට්ටියට මේ පොඩ්ඩක් පාත් එක තිබ්බනම් කඩාගෙන යනවා ඊගාට විපචිතඤ්ඤ තියෙනවා ඒ කට්ටියට පොඩ්ඩක් මාර්ගෙ පෙන්නුවා මේ කට්ටිය යනවා නේ
නෙయ్ය කියලා තියෙනවා ටිකක් අපි උත්සාහ කරලා කොට දාන්න ඕනේ. අපි ඒ කට්ටියටත් එක්ක තමයි උගන්වන්නේ නෙయ్య. අන්තිම කොටසේ ඉන්නවා පදපරම කියලා පුතා. ඒ අයව කොට දාන්න බෑ ඇත්තටම. මම හිතනවා එහෙම අය නැතිම තරම් නේද? පදපරම. නේද? අපේ අර ස්ටෙප් ටික ෆලෝ කරා නම් අපේ මේ වැඩේ කොට දාන්න පුළුවන්. මම මුලින් කිව්වේ කාරණා 4ක් ඉටු කරන්න කියලා මේ පේපර් එක පාස් වෙනවා ඔයාලා හැමෝම. නේද? පදපරම කියන්නේ එක්ක මෙයා මේ AT පාස් වෙන්න ඕන කෙනෙක් නෙවෙයි ඊට වඩා ලොකු විභාග පාස් වෙන්න ඕන කෙනෙක්. එහෙම වෙන්නත් පුළුවන් පදපරම කියන කෙනා. එහෙම නැත්තම් මොකද වෙන්නේ? යාට බෑම තමයි. හරි කමන්න. right. එතකොට ස්ථාවර පිරිවැය ගත්තොත් අන්න එනවා ස්ථාවර පිරිවැයට. ස්ථාවර පිරිවැය. මේ උදාහරණ එක්ස්ටෙන්ඩ් කරමු. මුළු ස්ථාවර පිරිවැය. මේ ස්ථාවර පිරිවැය වල ස්වභාවය තමයි පුතා ඒක ධාරිතාවත් එක්ක වෙනස් වෙන්නේ නැහැ මුළු ස්ථාවර පිරිවැය. ධාරිතාවත් එක්ක මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. ධාරිතාවත් එක්ක මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. right? ධාරිතාවත් එක්ක මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. අපි හිතමු ඒක බිඳුවේදිත් එහෙමයි. අපි ඉස්සල් බිඳුවේදි ගත්තා නම් බිඳුවේදි මුළු විචාල පිරිවැයකුත් නැහැ ඒක විචාල පිරිවැයකුත් නැහැ. බිඳුවේදි ස්ථාවර පිරිවැය අපි හිතමු 1000යි කියලා. එකේදිත් 1000යි. දෙකේදිත් මුළු ස්ථාවර පිරිවැය 1000යි. තුනේදිත් මුළු ස්ථාවර පිරිවැය 1000යි. හතරෙදිත් මුළු ස්ථාවර පිරිවැය 1000යි. නිෂ්පාදන ධාරිතාවත් එක්ක මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැහැ. ඒතර ඒකකයක ස්ථාවර පිරිවැය ෆික්ස් කොස්ට් කියන තමයි FC දැම්මේ. ඒකකයක ස්ථාවර පිරිවැය ඇවරේජ් ෆික්ස් කොස්ට්. මේකට අපි කියන ටෝටල් ෆික්ස් කොස්ට්. එතකොට 1000 බිඳුවෙන් බෙදන්න එපා අනන්තයයි. හින්ද අපි ඒක මේ අනන්තය කියන එක පට්ට අප්සෙට් කේස් එකක්. නේද? මොකක් හරි සංඛ්‍යාවක් බිඳුවෙන් බෙදුවහම අනන්තයයි කියලා කියනවා. ඉතින් ඒක අපි අනන්තයේ පැත්තක තියමු. එකක් හැදුවොත් මුළු ස්ථාවර පිරිවැය 1000යි. එකක් හැදුවොත් ඒකකයක ස්ථාවර පිරිවැය 1000යි. මුළු ස්ථාවර පිරිවැය 1000යි ඒකක දෙකේදී. ඒතකොට 1000 බෙදීම 2 500යි. ඒකකයකට 500යි. මුළු ස්ථාවර පිරිවැය 1000යි ඒකක තුනේදී. 1000 බෙදන්න 3ෙන් 333යි ශත 33ක් ඒ. 1000 බෙදන්න 4ෙන් 250යි. 250යි. අන්න නිෂ්පාදන ධාරිතාව වැඩි වෙනකොට ඒකකයක ස්ථාවර පිරිවැය අඩු වෙනවා. මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැතුව තියෙනවා මේ. මුළු ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ නැතුව තියෙනවා. ඒකින්ද මුළු ස්ථාවර පිරිවැය ප්‍රස්ථාරය මෙන්න මෙහෙම අඳිනවා පුතා. මුළු ස්ථාවර පිරිවැය ප්‍රස්ථාරය අපිට අඳින්න පුළුවන් මෙහෙම. කොහොමද? නේ? total fixed cost. ඒක 1000ම තමයි. බිඳුවේදිත් 1000යි. හතරෙදිත් 1000යි. එකේදිත් 1000යි, දෙකේදිත් 1000යි, තුනේදිත් 1000යි, හතරෙදිත් 1000යි. ඒකක total fixed cost. නිකන් අඳ ගන්න. පොත කාලා තියෙන්න ඕනි විභාගයට යද්දී. පිටු නෙමෙයි පොතේ ලියලා පැහැදිලි කිරීම කරගෙන highlight කරලා විවිධ දේවල් කරලා පොත කන්න ඕනේ. right? එතකොට තමයි මේ ඉගෙන ගත්තා වෙන්නේ නේ. ඉගෙන ගත්තා වෙන්නේ එහෙම. නේ? මොකද අපි බලන්නේ හැම වෙලාවෙම ඔබට දැනුම දෙන්න. right. එතකොට ඒකකයක ස්ථාවර පිරිවැය ඒකක් ගන්න මේ පැත්තට දාන පුතා 0යි average fixed cost. මොකද වෙන්නේ ඒක ටික ටික අඩු වෙනවා නේ පුතා. දැන් එකේදී 1000ක් තියෙනවා. එකේදී ඒක ස්ථාවර පිරිවැය 1000යි. දැක්කනේ? මේ ගානේ මේ එකේදී 1000යි. දෙකේදී 500යි. දෙකක් හදනකොට 500ක් වෙනවා. තුනේදී 333යි. හතරේදී 250යි. අන්න නිෂ්පාදන ධාරිතාවත් එක්ක ක්‍රමයෙන් average fixed cost එක අඩු වෙනවා. නේද? ඒ විදිහට තමයි AFC curve එකේ හැසිරීම. right. දැන් අපි ඔය වැඩි කතන්දරයකට ගියා. මෙන්න මෙතනට එද්දී. මොකද මට ඕන වුණා ඔයාලට පැහැදිලි කරන්න මේ විචාල්‍ය පිරිවැය සහ ස්ථාවර පිරිවැය වල
ස්වභාවය කොහොමද කියලා. නැත්නම් අපි ස්ථාවර පිරිවැය මෙහෙමයි විචල්්‍ය පිරිවැය මෙහෙමයි කියලා විතරනේ කියන්නේ. right. එහෙනම් මේ ආකෘතිය පොඩ්ඩක් දාගන්න. විචල්්‍ය පිරිවැය. විචල්්‍ය පිරිවැය අපි ඉස්සෙල්ලාම දාගන්න ආරම්භක තොගය. ආරම්භක තොගය. ආරම්භක තොගය. ආරම්භක තොගය. දැන් අපි දන්නවා ආරම්භක තොගය කොහොමද අගය කරන්නේ විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට. ආන්තික පිරිවැය කරන්නේදී. ආරම්භක තොගය. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. අඩු කරන අවසාන තොගය. අවසාන තොගය. ආරම්භක තොගයට විචල්්‍ය නිෂ්පාදන පිරිවැය එකතු කරලා අවසාන තොගය අඩු කරනවා. අවසාන තොගය අගය කරන්නේ විචල්්‍ය නිෂ්පාදන පිරිවැයට. එතකොට ගාණක් එනවනේ පුතා. මොකක් හරි ගාණක් එනවා. ඒ තමයි ඇත්තටම විකුණු බඩුවල විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. ඊට පස්සේ අපි ඒකට එකතු කරනවා විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය. යම් ආකාරයකට තියෙන පුළුවන් විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය. නිෂ්පාදන නොවන පිරිවැයක් තියෙන්න පුළුවන්. එහෙම තිබ්බොත් ඒකත් එකතු කළා. දැන් එන මුළු විචල්්‍ය පිරිවැය විකුණු වලින් අඩු කරන මුළු විචල්්‍ය පිරිවැය. විකුණු වලින් මුළු විචල්්‍ය පිරිවැය අඩු කරනවා. එතකොට එන උත්තරයට අපි කියනවා සහභාගී කියලා. සහභාගී. සහභාගීන් අඩු කරන ස්ථාවර පිරිවැය. ස්ථාවර පිරිවැය අඩු කරනවා. ස්ථාවර පිරිවැය වල තියෙන පුළුවන් නිෂ්පාදන ස්ථාවර පිරිවැය තියෙන්න පුළුවන්. නිෂ්පාදන පරිපාලන හා විකුණු. පරිපාලන හා විකුණුම් පොදු කාර්ය. දෙකම එකට දැම්මම මම විකුණුම් පොදු කාර්ය. ওই දෙක තියෙන්න පුළුවන්. එතකොට මේන උත්තරයට අපි කියන ලාභය කියලා. ගාණක් හදනකොට බලමු. ලාභය කියලා. right? විකුණුම් වලින් අඩු කරා විචල්්‍ය පිරිවැය. එතකොට එනවා සහභාගී. සහභාගීන් පුතා අඩු කරනවා අපි ස්ථාවර පිරිවැය. ස්ථාවර පිරිවැයට තියෙන පුළුවන් නිෂ්පාදනයේ ආශ්‍රිත ස්ථාවර පිරිවැය තියෙන්න පුළුවන්. පරිපාලන කටයුතු ආශ්‍රිත ස්ථාවර පිරිවැය තියෙන්න පුළුවන්. විකුණුම් හා බෙදාහැරීම ආශ්‍රිත ස්ථාවර පිරිවැය තියෙන්න පුළුවන්. ඒ සියලුම ස්ථාවර පිරිවැය අඩු කරාම එනවා ලාභය. මේ තමයි ආන්තික පිරිවැයකරණයේ ලාභ ප්‍රකාශනය. මේ තමයි ආන්තික පිරිවැයකරණයේ ලාභ ප්‍රකාශනය. right. මේ තමයි විචල්්‍ය නිෂ්පාදන පිරිවැය විකුණු බඩුවල මේ ටික. ඒ කියන්නේ මේ උත්තරේ. ඒකට අපි විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය තියෙනවනේ ඒකත් එකතු කරලා තමයි මුළු විචල්්‍ය පිරිවැය අඩු කරන්න ඕනේ සහභාගී ගන්න. මොකද සහභාගී කියන concept එකේදී කියන්නේ විකුණුම් වලින් අඩු කරන්න ඕනේ විචල්්‍ය පිරිවැය. විකුණුම් වලින් විචල්්‍ය පිරිවැය අඩු කරාම එනවා සහභාගී. විකුණුම් වලින් විචල්්‍ය පිරිවැය අඩු කරාම. ඒතකොට විචල්්‍ය පිරිවැය වල තියෙන්න පුළුවන් නිෂ්පාදන වගේම නිෂ්පාදන නොවනත් මේදී විචල්්‍ය පිරිවැය වල තියෙනවා නිෂ්පාදන නොවනත් තියෙන්න පුළුවන්. නිෂ්පාදන විචල්්‍ය පිරිවැයක් තියෙන්න පුළුවන්. ඒ නිසා සියලු ආකාරයේ විචල්්‍ය පිරිවැය අඩු කරාම තමයි අපි එන්නේ සහභාගය. right. දැන් ඔබට පැහැදිලි කොහොමද ආන්තික පිරිවැයකරණයේ ලාභ ප්‍රකාශනයක ආකෘතිය එන්නේ කියලා. මේක දල සටහනක් දාගන්න මාතෘකාව දාලා ආන්තික පිරිවැයකරණ ලාභ ප්‍රකාශනය කියලා. right. අපි එහෙනම් එක ගාණක් ප්‍රැක්ටිස් කරමු. ඒතර මේ උදාහරණය අපි බලමු. හැමෝටම හෑන්ඩ් අවුට් එක තියෙනවා නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. 2021 ජනවාරි මාසයේදී X එකක 1000ක් නිෂ්පාදනය කර විකුණු අතර විකුණුම් හා පිරිවැය තොරතුරු පහත දැක්වේ. විකුණුම් තියෙනවා නිෂ්පාදන පිරිවැය තියෙනවා විචල්්‍ය සාස්ථාවර කියලා බෙදලා නිෂ්පාදන නොවන පිරිවැය තියෙන පරිපාලන පොදුකාරය විකුණුම් පොදුකාරය කියලා ආරම්භක කිසිවක් නොතිබුණි කියලා තියෙනවා. ජනවාරි මාසය සඳහා ආන්තික පිරිවැයකරන ක්‍රමය අනුව මෙහිම ප්‍රකාශනය පිළිල කරන්න. රෝමන් 2 කියන්නේ අන්තර්ග්‍රහණ පිරිවැයකරන ක්‍රමය අනුව මෙහිම ප්‍රකාශනයක් පිළිල කරන්න. අපි යමු මුලින්ම ආන්තික පිරිවැයකරන ක්‍රමය අනුව මෙහිම ප්‍රකාශනයක් පිළිල කරන්න. මුලින්ම අපි ආන්තික පිරිවැයකරන ක්‍රමය අනුව මෙහිම ප්‍රකාශනයක් පිළිල කරනවා. දාගන්න ඔයාගේ පොතේ රූල් 10ක් විතර මම පල්ලෙහාට ගැහුවා. ලාභ ප්‍රකාශනය
ලාභ ප්‍රකාශනයේ ආන්තික පිරිවැය. මෙතන රුපියල් කියලා දාගන්න. මුදල් ඒකකය දාන්න රුපියල්ද රුපියල් දහස්ද ඩොලර්ද මොකක්ද කියන එක දාන්න ඕනේ. right. ආකෘතිය දැක්කා ඉස්සෙල්ලාම අපි දාන විකුණුම්. විකුණුම් ලක්ෂ 2යි. විකුණුම් ලක්ෂ 2යි. විකුණුම් වලින් අඩු කරන්න ඕන පුතා මොකද්ද? විචල්්‍ය පිරිවැය. විචල්්‍ය පිරිවැය. කොහොමද විචල්්‍ය පිරිවැය අඩු කරන්නේ? ආරම්භක තොගය. ආරම්භක තොගය. මේ ගානේ ආරම්භක තොග තිබ්බේ නැහැ. නේද? ඊට පස්සේ විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය. මේ ගානේ තියෙනවා විචල්්‍ය නිෂ්පාදන පිරිවැය කීයද? 80000යි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය 80000යි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය 80000යි. ඊට පස්සේ අවසාන තොගය. අවසාන තොගයක්වත් නැහැ කියලා කියනවා ගානේ. කොහොමද අවසාන තොගයක් නැහැ කියලා කියන්නේ අපි? මේ බලන්න. x එකක 1000ක් නිෂ්පාදනය කර විකුණු අතර 1000ක් හදලා 1000ක් විකුණලා. ආරම්භයේ තොගයක් තිබෙන්නේ නැහනේ. ආරම්භයේ තොගයක් තිබෙන්නේ නැහැ. කාලච්ඡේදයේදී 1000ක් හැදුවා 1000ම වික්කා. 1000ක් හදලා 1000ක් වික්කහම කාලච්ඡේදී නිෂ්පාදනය කරපුවා එකක්වත් ඉතුරු නැහැ. ආරම්භයේ තිබෙන්නේ නැහැ. එහෙනම් අවසාන තොගයක් නැහැ. හරි. එහෙනම් 80000යි කියලා එනවා. ඊට පස්සේ විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැයක් තියෙනවා. ඒකත් එකතු කරන්න ඕනේ සහභාගී ගද්දි. මොකද සහභාගී කියලා කියන්නේ විකුණුම් වලින් සියලු විචල්්‍ය පිරිවැය අඩු කරාම. සියලුම විචල්්‍ය පිරිවැය අඩු කරාම විචල්්‍ය පිරිවැය. ඒතර විචල්්‍ය පිරිවැය කීයක් තියෙනවද? විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය. මේ ගානේ නැහැ. මේ ගානේ විචල්්‍ය නිෂ්පාදන නොවන පිරිවැය තිබ්බේ නැහැ. අයන එක බිඳුවයි. එතන මුළු විචල්්‍ය පිරිවැය 80000යි. විකුණුම් වලින් අඩු කරන විචල්්‍ය පිරිවැය. එතන ඔබට ලැබෙන සහභාගය. සහභාගය 1,20,000යි. සහභාගී 1,20,000යි. ඊට පස්සේ අපි අඩු කරනවා ස්ථාවර පිරිවැය. ස්ථාවර පිරිවැය. දැන් මේ ගානේ තියෙන ස්ථාවර පිරිවැය මොනවද ළමයි? මේකේ තියෙන මුලින්ම තිබ්බා ස්ථාවර නිෂ්පාදන පිරිවැය මේ. ස්ථාවර නිෂ්පාදන පිරිවැය තියෙන 40000යි. පරිපාලන 30000යි. විකුණුම් හා වෙදහැරීම් 30000යි. right. එහෙනම් අපි ස්ථාවර පිරිවැය ටික අඩු කරමුද? ස්ථාවර පිරිවැය. නිෂ්පාදන ස්ථාවර පිරිවැය තියෙන 40000යි. පරිපාලන තියෙනවා 20000යි. විකුණුම් හා බෙදාහැරීම් තියෙනවා විකුණුම් හා බෙදාහැරීම් තියෙනවා 30000යි. ඒතර මුළු ස්ථාවර පිරිවැය තිබ්බ 90000ක් නේද? ඒතර සහභාගීන් සියලු ස්ථාවර පිරිවැය ටික අඩු කරාම ලාභය එනවා. ඔන්න ලාභය 30000ක් කියලා එනවා. ලාභය 30000යි. ශුද්ධ ලාභය 30000යි. නේද? ඒතර ආන්තික පිරිවැය කරන ක්‍රමයට පිළිවෙලකින් ලාභ ප්‍රකාශනයේ ළමයි අපි විකුණුම් වලින් විචල්්‍ය පිරිවැය ටික අඩු කරලා සහභාගී ගණනය කළා. සහභාගීන් සියලුම ස්ථාවර පිරිවැය ටික අඩු කළා ගණනය කරා මොකද්ද? ලාභය කියන එක. right. ඒ තමයි ආන්තික පිරිවැය කරන ක්‍රමයට මෙහියුම් ප්‍රකාශනය පිළිල කරන ආකාරය. අපි බලමු දැන් ඊළඟට කොහොමද ආන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට ලාභ ප්‍රකාශනය පිළිල කරන්න කියලා. හරි. අපි පොඩි ෆෝමැට් එකක් දාගමු. ඉස්සර වෙලාවම ලියා ගන්න පොතේ මාතෘකාවක් ළමයි. අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට මෙහියුම් ප්‍රකාශන පිළිල කිරීම. මෙහියුම් ප්‍රකාශන පිළියෙල කිරීම කියලා දාගන්න පොතේ මාතෘකාව.
අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට මෙහියුම් ප්‍රකාශන පිළිල කිරීම. දැන් ඔයා පොඩි කාලේ ඉඳලම ගිණුම්කරණය කරද්දී ලාභ ප්‍රකාශන පිළිල කරද්දී ඇත්තට මේවා සියල්ලම හැදුවේ අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට. පැහැදිලිද? හරි. එහෙනම් ඇයි අපි මෙතනදී මේක ඉගෙන ගන්න කියන එකත් බලමු. right. දැන් එහෙනම් මෙච්චර කාලයක් ඉගෙන ගත්ත ක්‍රමයේ අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමය ආන්තික පිරිවැය කරන ක්‍රමය තමයි ලේසි කියලා තේරෙයි තව ටිකකින්. මේ ඉගෙනගෙන තිබ්බ එකටත් වඩා. ලාභ ප්‍රකාශනය වරහන් ඇතුලේ පුතා දාගන්න අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමය කියලා රුපියල් කියලාත් මේක දානවා. මම ෆෝමැට් එකක් දෙනවා ඉස්සෙල්ලා මේ ආකෘතිය අපි දාගමු කොහොමද අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට මෙහෙම ප්‍රකාශන පිළිල කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඉතින් සුපුරුදු විදිහට දානවා විකුණුම උඩින්ම. විකුණුම් දාලා විකුණුම් වලින් අඩු කරන අන්තර්ග්‍රහණ පිරිවැය කියන්නේ විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය කියන්නේ ආරම්භක තොගය. ආරම්භක තොගය. ඒකත් එකතු කරනවා නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය. අඩු කරන අවසාන තොගය. අවසාන තොගය. ඒ තමයි විකුණුම් පිරිවැය. ඒතර විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාම අපි කියන දල ලාභය කියලා. හැබැයි අපි මෙතන පුංචි දෙයක් තව ගලපන්නට අවශ්‍යයි. ඒ තමයි පොදු කාර්ය ඌණ හෝ අධ්‍යන්තර්ග්‍රහණයක් වෙනවා නම් ඒකත් මෙතනට ගලපලාම දල ලාභය ගණනය කරොත් වඩා හොඳයි. පොදු කාර්ය ඌණ හෝ අධ්‍යන්තර්ග්‍රහණය. අන්තර්ග්‍රහණය. ඒකට අපි කියන දල ලාභය කියලා. දැන් මොකුත්ම හිතන්න යන්න එපා. නිකන් ෆෝමැට් එක දාගන්න ගණන් හදද්දී හොඳටම තේරෙයි. බය වෙන්න එපා. ගාන හදද්දී තේරෙනවා. දැන් කල්පනා කරන්න යන්න එපා. අම්මෝ පොදු කාර්ය වුණ අධ්‍යන්තර්ග්‍රහණය ඊටි දෙකේ නම් කරත් දැන් මෙලෝ දෙයක් මතක නැහැ කියලා. කමන්න ඒක හිතන්න එපා. දල ලාභය. දල ලාභයෙන් අඩු කරනවා අපි පරිපාලන පොදු කාර්යය. විකුණුම් හා බෙදාහැරීම් පොදු කාර්යය. මූල්‍ය වියදම් වෙනත් වියදම් අඩු කරන්නේ නැහැ පිරිවැය ගිණුම් කරන්නේදී ලාභය ගණනය කරද්දී. පිරිවැය ලාභය ගද්දී. right. right. හරි. හොඳයි එහෙනම් අපි දල ලාභය ගත්තා. දල ලාභයෙන් මේ වියදම් ටික අඩු කළා. අනිකුත් වියදම් ටික නිෂ්පාදන නොවන පොදු කාර්ය ටික අඩු කරාම අපිට එන සුද්ධ ලාභය. right. මේ ආකාරයට තමයි අපි අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට ලාභ ප්‍රකාශන පිළිල කරන්නේ. right. ආන්තික පිරිවැය කරනේදී අපි දැක්ක සහභාගී කියලා සංකල්පයක්. නේද? අන්තර්ග්‍රහණ පිරිවැය කරනේදී අපිට දල ලාභය ගණනය කළා. දල ලාභයෙන් සුද්ධ ලාභය ගන්නවා සියලු නිෂ්පාදන නොවන පොදු කාර්ය අඩු කළා. right. දැන් ඔයාලට එක දෙයක් තව මෙතන මතකයට ගන්න ඕනේ. දැන් මේ දෙකේම ලාභය තමයි ගණනය කළේ. දෙකේම ලාභය තමයි ගණනය කළේ. right. අපි එහෙනම් ඉස්සලා ගානට අදාළව අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයටත් ලාභ ප්‍රකාශන පිළිල කරමුකෝ. මම මේක මකන්නම්. මකන්න කලින් මම පැත්තකින් ලියා ගන්න ආන්තික පිරිවැය කරන්නේ ලාභය කීයක් ආවද? 30000යි. පොඩක් පැත්තකින් ලියලා තියා ගන්නවා. අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට ආන්තික පිරිවැය කරන ලාභය ආව 30000ක්. ඒක මම චුට්ටක් පැත්තකින් ලියලා තියාගත්තා. right. right. දැන් මම අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමයට ලාභ ප්‍රකාශන පිළිල කරන්න යන්නේ. right. ඔන්න දානවා විකුණුම්. විකුණුම් වෙනස් වෙන්නේ නැහැ නේ පුතා. ලක්ෂ 2යි. උඩින් දානවා ලාභ ප්‍රකාශනය කියලා. ලාභ ප්‍රකාශනය
වරහන් ඇතුලේ අන්තර්ග්‍රහණ පිරිවැය කරන ක්‍රමය. රුපියල් විකුණුම්. විකුණුම් වලින් අඩු කරන විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය. කොහොමද විකුණුම් පිරිවැය ගන්නෙ? ආරම්භක තොගය. මේ ගානේ කිව්ව පුතා ආරම්භක තොග කිසිවක් නැහැ කියලා. එහෙනම් ඒකෙන් නැහැ. ඊගාවට නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය. අන්න ඒකට අපි පොඩි වර්කින් එකක් කරන්න පෙර වැඩක්. ඇයි අපේ එච්චර දෙයක් කරන්නේ? නේද? නිෂ්පාදන පිරිවැය නිකම්ම ගන්න බෑ. පෙර වැඩක් අපි කරන්න ඕනේ. right? දැන් මේක පොඩි ගාණක් වුණාට ගානේ තියෙන තොරතුරු වල සංකීර්ණතාවත් එක්ක ඔයා මේ පිළිවෙල අනුගමනය කරන්න. නිෂ්පාදන පිරිවැය. නේද? අපේ W1 එක පෙර වැඩ අංක එක working number 1 පෙර වැඩ අංක එක. නිෂ්පාදන පිරිවැය කියන්නේ පුතා විචල්්‍ය නිෂ්පාදන පිරිවැය තියෙනවා මේ ගානේ 80000යි. විචල්්‍ය නිෂ්පාදන පිරිවැය කීයක් තියෙනවද? 80000යි. ඒකට අපි එකතු කරනවා ස්ථාවර නිෂ්පාදන පිරිවැය. හැබැයි ස්ථාවර පොදුකාරය. ස්ථාවර නිෂ්පාදන පොදුකාරය. ඒක නිකම්ම දාන්න බෑ. ඇයි කියලා මං කියන්නම්. මුළු නිෂ්පාදන පිරිවැය. මුළු නිෂ්පාදන පිරිවැය නෝ. විචාල නිෂ්පාදන පිරිවැයට ස්ථාවර නිෂ්පාදන පොදුකාරය එකතු කරාට පස්සේ එනවා මුළු නිෂ්පාදන පිරිවැය. හැබැයි ස්ථාවර නිෂ්පාදන පොදුකාරය ඇතුළත් කරන්නේ අන්තර්ග්‍රහණය කළා. මේ පිරිවැය කරන ශිල්ප ක්‍රමයටත් කියන අන්තර්ග්‍රහණ පිරිවැයකරණය කියලානේ. ස්ථාවර පොදුකාරය ඇතුළත් කරන්න අන්තර්ග්‍රහණය කළා. අන්තර්ග්‍රහණය කරන්නේ මෙහෙමයි පුතා. අපි ඉස්සෙල්ලා මොකද කරන්න වෙන්නේ? පොදුකාරය අන්තර්ග්‍රහණ අනුපාතයක් ගණනය කරනවා. පොදුකාරය අන්තර්ග්‍රහණ අනුපාතයක් ගණනය කරනවා. අයවැයගත පොදුකාරය බෙදීම අයවැයගත ඒකක. right මේකේ දාගන්න මේ ගානට පොඩි දෙයක් එකතු කරලා ලියා ගන්නවා. මොකද්ද? අයවැයගත නිෂ්පාදනය ඒකක 1000යි කියලා. අයවැයගත නිෂ්පාදනය ඒකක 1000යි. අයවැයගත නිෂ්පාදනය ඒකක 1000යි. අයවැයගත පොදුකාරය හා සත්‍ය පොදුකාරය සමාන වේ. අයවැයගත පොදුකාරය හා සත්‍ය පොදුකාරය සමාන වේ. ඒ කියන්නේ අයවැයගත පොදුකාරයත් 40000ම තමයි. සත්‍ය ගානම තමයි. right එහෙනම් අයවැයගත පොදුකාරය 40000යි. අයවැයගත ඒකක 1000යි. එතකොට ඔයාලට ලැබෙන රුපියල් 40යි. නිකම්ම 40යි නෙමෙයි පුතා ඒකකයකට. ඒකකයකට පොදුකාරය අන්තර්ග්‍රහණය කරනවා කීයක්ද? 40යි. ඒකකයකට අන්තර්ග්‍රහණය කරන පොදුකාරය කීයක්ද? 40යි. එතකොට කලින් තීරණය කළ පොදුකාර අන්තර්ග්‍රහණ අනුපාතය තමයි ඒකේ රුපියල් 40යි. එතකොට අන්තර්ග්‍රහණය කළ පොදුකාරය සමානයි. ඒකත් අපි ගණනය කරගන්නවා. අන්තර්ග්‍රහණය කළ පොදුකාරය කොහොමද අන්තර්ග්‍රහණය කළ පොදුකාරය? දැන් ඔයා ගාන ASCII දාන්න එපා. ඔයා මේ පෙර වැඩ පහලට හදන්න. මම එතනම හදන්නම්කෝ. අන්තර්ග්‍රහණය කළ පොදුකාරය සමානයි පොදුකාරය අන්තර්ග්‍රහණ අනුපාතය වැඩි කිරීම සත්‍ය නිෂ්පාදන ඒකක. සත්‍ය නිෂ්පාදන ඒකක. මොකද මෙතන පොදුකාරය අන්තර්ග්‍රහණය කරන්න පුතා නිෂ්පාදන ඒකක පදනමට. ඒතර ඒකකයකට රුපියල් 40යි. ඒකකයකට රුපියල් 40යි. සත්‍ය නිෂ්පාදනය කීයද? 1000යි. එහෙනම් 1000 වැඩි කරා 40න් 40000යි. එහෙනම් ඔන්න එනවා අන්තර්ග්‍රහණය කළ පොදුකාරය 40000යි. එහෙනම් මුළු නිෂ්පාදන පිරිවැය දැන් ලැබෙනවා 120000ක් කියලා. මුළු නිෂ්පාදන පිරිවැය ලැබෙනවා 120000යි. අවසාන තොගය මේ ගානේ හැටියට පුතා අවසාන තොගයක් නැහැ. මේ ගානේ හැටියට අවසාන තොගයක් නැහැ. ඇයි? ආරම්භයේ තොගයක් තිබ්බේ නැහැ. 1000ක් හදලා 1000ක් වික්කා. එහෙනම් 120000යි. හැබැයි අපි ගලපන්න ඕනේ පොදුකාර වුණ හෝ අධි අන්තර්ග්‍රහණයක් තියෙනවනේ ඒක ගලපන්න ඕනේ. ඒක ගලපුවාම තමයි පුතා එන්නේ දල ලාභය. පොදුකාරය
අදි හෝ ඌණ අන්තර්ග්‍රහණය ගලපන්න. ඌණ නම් අඩු කරනවා අදි නම් එකතු කරනවා. ඇයි කියලා ඒක පස්සේ කියන්න. right? ඇයි කියලා ඒක කියනවා මම. දැන් මොකුත් හිතන්න එපා. මේ ගානේ පුතා පොදුකාරේ ඌණ හොදි අන්තර්ග්‍රහණය. ඌණ නැත්තම් අදි හෝ ඌණ අන්තර්ග්‍රහණය අදි ඌණ අන්තර්ග්‍රහණය සමානයි. අන්තර්ග්‍රහණය කළ පොදුකාරය ඍණ සත්‍ය පොදුකාරය. ඔය සමීකරණ ලියා ගන්න. මේක 82 තිබ්බේ ඈ. කවන්නේ දැන් ආයි ලියා ගන්න. පොදුකාරය අදි හෝ ඌණ අන්තර්ග්‍රහණය සමානයි. අන්තර්ග්‍රහණය කළ පොදුකාරය ඍණ සත්‍ය පොදුකාරය. හරිනේ? අදි අන්තර්ග්‍රහණයක් කියන්නේ අන්තර්ග්‍රහණය වැඩිනේ. ඌණ අන්තර්ග්‍රහණය කියන්නේ අන්තර්ග්‍රහණය අඩුයි. right. නැවත කතා කරමු අපි. මේ ගානේ පුතා අන්තර්ග්‍රහණය කළේ 40000යි මේ. නිෂ්පාදනයේ ඇතුළත් කරේ 40000යි නේ. අන්තර්ග්‍රහණය කර පොදුකාරය 40000යි. මේ තියෙන අන්තර්ග්‍රහණය කළ පොදුකාරය 40000යි. සත්‍ය පොදුකාරය ඇත්තටම ඇති උනේ 40000ම තමයි පුතා මේ. සත්‍ය පොදුකාරය 40000යි. එහෙනම් ඌණත් නැහැ අදිත් නැහැ. මේ ගානේ ඌණ හොදි අන්තර්ග්‍රහණයක් නැහැ. ඒක නිසා මම මෙතන වැඩි ඌණ අදි අන්තර්ග්‍රහණ ගැන කතා කරන්න යන්නේ නැහැ පුතා. දැන් ඔබට ලැබෙනවා දල ලාභය. දල ලාභය කීයද 80000යි. දල ලාභය 80000යි. දල ලාභයෙන් අඩු කරන නිෂ්පාදන නොවන පිරිවැය. මේ දෙකනේ තියෙන්නේ. නිෂ්පාදන නොවන පිරිවැය. නේද? නිෂ්පාදන නොවන පිරිවැය තියෙන්නේ මේ දෙකනේ පුතා. නිෂ්පාදන නොවන පිරිවැය ටික අඩු කරන දල ලාභය. පරිපාලන පොදුකාරය විකුණුම් පොදුකාරය. ඒ දෙක අඩු කරනවා. අඩු කරන පරිපාලන පොදුකාරය. පරිපාලන පොදුකාරය 20000යි. විකුණුම් පොදුකාරය 30000යි. ඒතකොට දෙකේ එකතුව 50000යි. ශුද්ධ ලාභය ශුද්ධ ලාභය 30000යි. ශුද්ධ ලාභය 30000යි. දැන් ඔයා කල්පනා කරනවා මොන එහෙකටද එහෙනම්? මොන එහෙකට එහෙනම් දෙකක් හැදුවේ? මේ නේද? මොන එහෙකටද එහෙනම් මේ දෙකක් හැදුවේ? නේ? මොන එහෙකටද දෙකක් හැදුවේ? ආන්තික පිරිවැයකරණයේත් ලාභය 30000යි. මේ ගානේ හැටියට අන්තර්ග්‍රහණ පිරිවැයකරණයේත් ලාභය 30000යි. right. අපි බලමු එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් බලමු ඇත්තටම ආන්තික පිරිවැයකරණයේ ලාභයයි අන්තර්ග්‍රහණ පිරිවැයකරණයේ ලාභයයි හැම වෙලාවෙම සමාන වෙනවද කියලා. නේද? හරි. මේ ගානේ නම් අපි දැක්කා ආරම්භක තොග තිබෙත් නැහැ, අවසාන තොග තිබෙත් නැහැ. ආන්තික පිරිවැයකරණයේදී සහභාගී කියලා concept එකක් පෙන්නුවා. අන්තර්ග්‍රහණ පිරිවැයකරණයේදී දලලාභය කියලා සංකල්පයක් මතු කරා. ලාභය කියලා සංකල්පය දෙකේම තිබුණා. මේ ගානේ හැටියට නම් ආන්තික පිරිවැයකරණයේ ලාභය අන්තර්ග්‍රහණ පිරිවැයකරණයේ ලාභය සමාන වුණා. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. මේ ගානේ ආරම්භක තොග තිබුණෙත් නැහැ, අවසාන තොග තිබුණෙත් නැහැ. නේද? ආරම්භක තොග තිබෙත් නැහැ, අවසාන තොග තිබෙත් නැහැ. right. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු කොයි වෙලාවටද ආන්තික පිරිවැය ලාභය සහ අන්තර්ග්‍රහණ පිරිවැයකරණ ලාභය සමාන වෙන්නේ නැත්තේ කියලා. right. එහෙනම් හැමෝටම ආයුබෝවන්.